අපි සාමාන්‍ය දෙනවා නාඩු රයිස් කිලෝ 5ක්, ලොකු ලූණු කිලෝ 2ක්, අල කිලෝ 2ක්, පරිප්පු කිලෝ 2ක්, එක සැමන් ටින් එකක්, බ්‍රවුන් සුගර් කිලෝ 3ක්, ඒ වගේම පාන් පිටි කිලෝ 2ක්, සමපෝස පැකට් 2ක්, ඒ වගේම ග්‍රෑම් 70 සහ 90 සෝයා මීට් අර හදපු ඒවා. ග්‍රෑම් 70 සහ 90 මික්ස් එකත් එක්ක හදපු පැකට් 4ක්. අපි දැන් මිලියන 1.7කට අස්වැසුම දෙනවා ගරු මන්ත්‍රීතුමා. එතකොට තව 8,07,000ක් අස්වැසුම අපේක්ෂාවෙන් නව ඇවදුම්පත් ඉදිරිපත් කරලා තියෙනවා ගරු සභාපතිතුමනි. සා කැබිනට් මණ්ඩලය තීරණය කළේ මේ සහන මල්ලක් අපි දෙන්නේ රුපියල් 5000ක බඩු මල්ලක් 2500කට අපි ලබා දෙනවා. රුපියල් 5000කට ටිකක් වැඩි වෙනවා 2500කට මේ බඩු මල්ල ලබා දෙනවා. ඒ නිසා මේ බඩු මල්ල ලබා දීමේදී අන්න අර අස්වැසුමත් නැති නමුත් අස්වැසුම අපේක්ෂාවෙන් ඉන්න මේ 8 ලක්ෂයකට වැඩියෙන් අයදුම් කරලා තියෙන අයදුම් දාලා තියෙන මේ අපේක්ෂා කරන අස්වැසුම එයාට හිමි වෙන්න ඕන කියලා හිතලා තමයි ඒගොල්ලෝ අපේ ඒ අයදුම්පත් දාලා තියෙන්නේ. ඒ තොරතුරු ටික අප සතුව තිබෙනවා. අන්න ඒ 8 ලක්ෂයට වැඩි ප්‍රමාණයට තමයි මේ බඩු මල්ල දෙන්නේ. ඒ නිසා අපි රුපියල් 5000ක බඩු මල්ල 2500කට ලබා දීමට කටයුතු කරනවා. ඒක තමයි මේ සහන මල්ල පිළිබඳව කටයුත්ත. ඒ සඳහා අපේ ලංකා සතොස ආයතනය අවශ්‍ය සැපයුම්කරුවන් සමග ටෙන්ඩර් කැඳවීමට අවශ්‍ය කරන සාකච්ඡා අවසන් කරලා තියෙන්නේ. සැපයුම්කරුවන්ගෙන් ටෙන්ඩර් කැඳවලා අපිට මුදල් භාණ්ඩාගාරයෙන් අපි ඉල්ලලා තියෙනවා ඇඩ්වාන්ස් එකක්. ඒකත් අරගෙන මේ කටයුත්ත සූදානම් කරමින් තිබෙනවා. මම මේ ඔබතුමා කියන ගමන් ටක් ගාලා ගාන හදලා බැලුවා. එතකොට ඔබතුමා කියන ලක්ෂ 8ට මේක දෙන්න හම්බෙන්නේ නෑ. ලක්ෂ 6කට විතර තමයි මේ මුදල් ප්‍රමාණවත් වෙන්නේ. රුපියල් 2500 ගානේ බලපුවාම බෙදලා බලපුවාම. හොඳයි හොඳයි. විවාදයක් කමක් නෑ. ඔව්. සතොස මේ භාණ්ඩ විකුණන්නේ කොස්ට් එකට. ඒ නිසා සතොසටත් මේකෙන් යම් දැරීමක් තියෙනවා. සතොස තියාගන්න ලාභය රුපියල් 751ක් සතොසෙන් අඩු කරනවා. ඉතුරු 1800කට ආසන්න මුදල මේ වෙන් කරලා තියෙන මධ්‍යම රජයෙන් වෙන් කරලා තියෙන සහනාධාරය සඳහා තියෙන මිලියන 1500න් ලබා දෙන. එහෙම තමයි 2500 හදන්නේ. ඒ අනුව තමයි 8,33,000කට දෙන්න පුළුවන් ගරු මන්ත්‍රීතුමා. ඔව් හරි, ඔබතුමාගේ පැහැදිලි කිරීම හොඳයි. හැබැයි දැන් ඔබතුමාලා කියන මේ විශේෂයෙන්ම මේ භාණ්ඩ ගැන කතා කරද්දී මේ රුපියල් 5000ක මිලට මොනවද ඇතුළත් වෙන්නේ කියලා පොඩ්ඩක් අපි ගණනය කරලා බැලුවොත් සාමාන්‍යයෙන් මං හිතන්නේ හාල් කිලෝ 2යි, සීනි, පරිප්පු, අල, කරෝල මෙන්න මේ බඩු ටික දාපුවම මේ 5000 කවර් වෙනවා. පොඩ්ඩක් හදලා බලන්න. හොඳයි හොඳයි හොඳයි. දෙන්න බලන්න ඔබතුමා බඩු ලැයිස්තුවත් හොඳයි නේ දැනගන්න රටේ ජනතාවට. ගත්ත එක අපේ මේ බඩු මල්ලේ බඩු වර්ග තුනක් තියෙනවා ගරු මන්ත්‍රීතුමා. එකක් සුදු, ඒ කියන්නේ නාඩු හාල් කිලෝ 5ක් තියෙනවා. නාඩු වෙනුවට පිටි සහ නාඩු කිලෝ 3ක් දෙන එක තියෙනවා. රතු හාල් සහ මේ පිටි කිලෝ 2ක් දෙන එකක් තියෙනවා. ඒ අනුව මම ඔබතුමාට කියන්නම් මේ. අපි සාමාන්‍ය දෙනවා නාඩු රයිස් කිලෝ 5ක්, ඊට අමතරව ලොකු ලූණු කිලෝ 2ක්, අල කිලෝ 2ක්, පරිප්පු කිලෝ 2ක්, එක සැමන් ටින් එකක්, බ්‍රවුන් සුගර් කිලෝ 3ක්, ඒ වගේම පිටි කිලෝ 2ක්, පාන් පිටි කිලෝ 2ක්, සමපෝස පැකට් 2ක්, ඒ වගේම ග්‍රෑම් 70 සහ 90 සෝයා මීට් අර හදපු ඒවා. ග්‍රෑම් 70 සහ 90 මික්ස් එකත් එක්ක හදපු පැකට් 4ක්. මේ අනුව කිලෝ 15යි 17යි අතර ප්‍රමාණයක බඩු මල්ලක් හම්බ වෙනවා. බොහොම ස්තුතිවන්ත වෙනවා රටේ. නෑ නෑ මේ ටක් ගාලා ගාන හැදුවා. හරි ඔබතුමා ගාන හරි මං හැදුවා. බලන්නකෝ දැන් මං කිව්වේ බඩු ගාන බඩු මල්ලට මොකක් හරි වැඩි කරාද මන්ද කියලා හිතෙනවා මං සතුටු වෙනවා. හරි..